සුපුරුදු පරිදි අදත් ඔයගොල්ලෝ හැම කෙනෙක්ම ගොඩාක් ආදරයෙන් පිළිගන්නවා අපේ ලන්කන් ප්‍රොපර්ටි YouTube channel එකට. ඉතින් අද අපි රිවිව් කරන්න සූදානම් කරගෙන තියෙන සම්පූර්ණයෙන්ම වැඩ නිම කරපු මෙන්න මේ දෙමහල් නිවස පිහිටලා තියෙන්නේ ගම්පහ දිස්ත්‍රික්කයේ දෙකටන පුටුපාගල. ඉතින් මේ ඉඩම පර්චස් 18කින් සමන්විතයි. සින්නක්කර ඔප්පු ජල විදුලි පහසුකම් ඇතුළත්ව. ඉතින් මේ නිවස පදිංචි නොවුණු අලුත්ම අලුත් බ්‍රෑන්ඩ් නිව් නිවසක්. මේ නිවසේ කාමර 4ක් තියෙනවා. කාමර දෙකක් ඉහළ මහලේ සහ කාමර දෙකක් පහළ කොටසේ තමයි පිහිටලා තියෙන්නේ. ඒ වගේම ලිවින් ඒරියාස් දෙකක් තියෙනවා ඉහළ සහ පහළ විදිහට. බාත්රූම් දෙකක්, ඊළඟට කිචන් එක, වැරැන්ඩාව. ඉතින් මේ නිවස වටා සම්පූර්ණයෙන්ම කවර් වෙන විදිහට වටදැල් ගහලා ගේට්ටු ගහලා සම්පූර්ණයෙන් වැඩ නිම කරලා තියෙන්නේ. ඉතින් මේ නිවසට එන්න අඩි 15ක හොඳ පුළුල් මාර්ගයක් තියෙනවා. ඉඩම පිහිටලා තියෙන ලොකේෂන් එක ගැන පුංචි විස්තරයක් සඳහන් කළොතින් කොළඹ කිරිදිවැල ප්‍රධාන බස් පාරට පේන දුරින් තමයි මේ නිවස පිහිටලා තියෙන්නේ. හරියටම කිව්වොතින් මීටර් 100ක වගේ දුරක් තමයි කොළඹ කිරිදිවැල බස් පාරට තියෙන්නේ. ඒ වගේම දෙල්ගොඩ සහ බියගම කියන නගරවලට මිනිත්තු 20කින් සමීප වෙන්න, ඒ වගේම ගම්පහ නගරයට විනාඩි 40කින් සමීප වෙන්න, ඔයා කොළඹ යනවා නම් ඔයාට පැයකින් වගේ කොළඹ නගරයටත් ඇතුල් වෙන්න හැකියාවක් තියෙනවා ඔයා මේ නිවස මිලදී ගත්තොතින්. ඉතින් මේ ප්‍රදේශයේ සාමාන්‍යයෙන් පර්චස් එකක මිල ලක්ෂ 4කට ආසන්න මුදලක් වෙනවා. එහෙම බැලුවොතින් මේ ඉඩම විතරක් වටිනවා ආසන්න වශයෙන් ලක්ෂ 72ක් විතර. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕන තව දෙයක් තමයි මේ නිවස විකුණන්න හදපු නිවසක් නෙවෙයි. මේ හිමිකරුවන් ඔවුන්ගේ පදිංචිය වෙනුවෙන් සකස් කරපු නිවසක්. ඉතින් මේ නිවසේ සම්පූර්ණම දැව වර්ග වලින් නිර්මාණය කරපු දොර ජනෙල් තේක්ක වලින් නිර්මාණය කරලා තියෙනවා කියලා තමයි සඳහන් කරන්නේ. ඒ වගේම එක් පැත්තක් තාප්පය ගහලා අනිත් ඉතුරු සියල්ලටම එයාපෝට් දැල් ගහලා තියෙනවා ඔයගොල්ලෝ දකින්නත් ඇති. පාකින් ස්පේසස් ගැන කතා කළොත් වාහන 5ක් වගේ දාන්න පුළුවන්. ස්වභාවික විපත් කිසිවක් වාර්තා වෙන්නේ නැහැ. ඉතින් වැදගත්ම මාතෘකාවනේ මිල ගණන්. මේ දෙමහල් නිවසේ මිල සඳහන් කරන්නේ රුපියල් ලක්ෂ 142ක් කියලා. ඉතින් ඔයාට පුළුවන් අපි මේ තිරේ දාලා තියෙන නම්බර් එකට කෝල් එකක් දීලා මේ නිවස බලලා ඔයාගේ මිල ගණන් ඔවුන් සමග සාකච්ඡා කරගන්න. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරපු නැති කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. අදට අපි සමුගෙන යනවා. ගිහින් එන්නම් මේ ලන්කන් ප්‍රොපර්ටි.